ප්‍රාදේශීය සභාවක අතුරු ව්‍යවස්ථා සෑදීමේ බලය. වීඩියෝ අංක 1. ප්‍රාදේශීය සභා පනතේ 122(1) අතුරු ව්‍යවස්ථා සෑදීමේ බලය. මේ පනතින් බලය දෙනු ලැබිය හැකි හෝ නියම කරනු ලැබිය හැකි අන්දමේ නොහොත් මේ පනත යටතේ ප්‍රාදේශීය සභාවේ බලතල පාවිච්චි කිරීමේ සහ යුතුකම් ඉටු කිරීමේ කාර්යයන් සඳහා අවශ්‍ය යැයි ප්‍රාදේශීය සභාවට පෙනී යා හැකි අන්දමේ වූද මේ පනතේ විධිවිධානවලට අනනුකූල නොවන්නා වූද අතුරු ව්‍යවස්ථා කාලයෙන් කාලයට සෑදීමටත් එසේ සාදවනු ලබන යම් අතුරු ව්‍යවස්ථාවක් සංශෝධනය කිරීමට, වෙනස් කිරීමට හෝ පරිච්ඡින්න කිරීමටත් සෑම ප්‍රාදේශීය සභාවකටම බලය තිබිය යුතුය. 122(2) උපවගන්තිය. මෙම වගන්තිය මගින් අතුරු ව්‍යවස්ථාවක් කඩ කිරීමේදී පනවන්නා වූ දණ්ඩනය පිළිබඳව කරුණු දක්වා ඇත. 122(3) ආ උපවගන්තිය. ප්‍රාදේශීය සභා පනතේ 126 වන වගන්තියේ එනම් අතුරු ව්‍යවස්ථාවලට විෂය වන කරුණු යටතේ 9 වන ඡේදයේ සඳහන් මහජන සෞඛ්‍ය සහ සැප විහරණකම යටතේ සාදන ලද යම් අතුරු ව්‍යවස්ථා යම් තැනැත්තෙකු විසින් කඩ කරනු ලැබුවා වූ අවස්ථාවක දණ්ඩන වගන්තිය ක්‍රියාත්මක කිරීම හා ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයාට ඒ සම්බන්ධයෙන් ඇති බලතල පිළිබඳව දක්වා ඇත.